කජු කනවා වගේ අපිව කන්න පුළුවන් යෝධ මෝරු, මැමත්ලා, ඩයිනෝසරයන්. අද අපි යනවා යාළුවා බලන්න මියුසියම් ටුවර් එකක්. යමු. පුතාව බලන්න ආව ගමන් එයාලගේ යුනිවර්සිටි එකේ මියුසියම් එකට තමයි අපි අද යන්නේ. මෙන්න ටිකට් එක. University of Florida Museum මේ fossil exhibit එකේ ටිකට් එක. ඒක ස්ටිකර් එකක්. ඒක ෂර්ට් එකේ හරි කොහේ හරි අලව ගන්න පුළුවන්. මේ වගේ. එන මගේ එක. මෙන්න Mammoth. Ice Age films මතකයිනේ. හැම මියුසියම් එකකම තියෙනවා සුවිශේෂී කෞතුක වස්තුවක්. ඒක තමයි විසිට කෙනෙකුට මුලින්ම පේන විදිහට තියෙන්නේ. මේ Mammoth ස්කෙලිටන් එකක්. දැන් කොළඹ මියුසියම් එකේ නම් තොල්ලුවිල බුදු පිළිමය. ලන්ඩන් නැචරල් හිස්ටරි මියුසියම් එකේ නම් මේ Dinosaurs, Brontosaurus. ලිවර්පූල් මියුසියම් එකේ මේ Pterosaur. බලන්නකො සයිස් එක. මේ තියෙන්නේ ඇගිලිටි කනේ. ඒවා ඇවිල්ලා ඊළඟට අතේ මේ වගේ හරිය මේ මැමත්ගේ දතක් තනකොළ කන්න හැඩ ගැහුණු එකක්. අනික් එක අතුරුකිලි කන්න හැඩ ගැහුණු මැස්ටලොන් කියන අලියාගේ දතක්. මෙන්න ඩයිනසෝස්ලා. පුතාගේ පුංචි කාලේ ප්‍රියතම සබ්ජෙක්ට් එක. මේ ඇල්බර්ටෝසෝරස්. අර ෆේමස් ටයිරනෝසෝරස් වගේ හැබැයි ටිකක් පොඩි එක්කෙනෙක්. බලන්නකෝ දත් ටික. මේ ට්‍රයිසෙරටොප්ස්. අං 3ක් තියෙන හින්දා තමයි එහෙම කියන්නේ. මෙන්න මෙගලොඩන් ජෝ එක හැබැයි මේ අනික් පැත්තේ ඔය ඉන්නේ. ඒ කියන්නේ ජෝ එකේ ඉස්සරහ පැත්ත අර පැත්ත. මෙගලොඩන් කියන්නේ ලෝකෙ හිටපු ලොකුම මිනි මෝරු වර්ගය. අඩි 65ක් විතර දිගට හැදිලා තියෙනවා. ඊට තියෙන ටීත් රෝස් ගාන දැන් ඉස්සරහින් එකක් තියෙනවා ඊට පිටිපස්සෙන් තව රෝස් ගණනාවක් තියෙනවා. දැන් වඳ වෙලා ගිහින්. හැබැයි එයාලා ගැන ෆැසිනේෂන් එක වැඩි වෙනවා. එයාලා ගැන ෆිල්ම්ස් ගණනාවක් ආවනේ. නැත්නම් මාතේ. හරි ඒක හරි මමත් එන්න. පියාඹන්න බැරි කුරුල්ලෙක්. පැස්පරා වගේ. හැබැයි මෙයා සතුන්ව කන විලෝපික කුරුල්ලෙක්. මෙතන වොලන්ටියර්ස්ලා ෆොසිල්ස් හොයනවා. This is a piece that came up with මේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා පරණ ගඟකින් ගත්ත සාම්පස් වල තමයි එයාලා ෆොසිල් හොයන්නේ. මේ ගර්ල් බලන සාම්පල් එකේ වඳ වෙලා ගිය සතෙකුගේ කටුවේ කෑලි තියෙනවලු. this, so it didn't have a horn really, and its legs were shorter than rhinos today. Yeah. And there, I don't know if you can even see like the little tiny tusks sticking out. Yeah. So that's a baby. මේ සාම්පල් වල තිබිලා තියෙනවා දල 4 අලියෙකුගේ කොටස්. Like that little tusk that's tipped. Oh, right. Okay. Yeah. What kind of commitment did you say you needed? පුතාටත් ඕන වුණා මේ ටීම් එකට එකතු වෙන්න. ඒකයි එයා ওই විස්තර හොයන්නේ. මේ බලන්න මේ මෝර දත. Oh, So really? they did like a lot of judging and they took it out. Wow. I'm working on doing like a fossil of the week, so that's going to be one of my fossil of the weeks. Okay. Right. මේ අර අපි කලින් බලපු මෙගලොඩොන් කියන මෝරෙකුගේ දතක්. රොක් ලේයර්ස් අතරේ ෆොසිල්ස් තියෙන විදිහ දැන් මේකේ තියෙන්නේ මේ පැරණි ඔය ජුරසික් වගේ කාලේ තිබුණු ගස්වල ඉම්ප්‍රින්ට් එකක්. මේ ෆර්න්ස් අවුරුදු ලක්ෂ 26ක් පරණ දියකාවෙක්. Real fossil pearl. Pearl.
මේ ඇම්බ ඇතුළේ හිරවුණු ඉන්සෙක්ස්ලා. මේ අවුරුදු මිලියන 400කට විතර කලින් ඇති වුණු බොහෝම සුවිශේෂී මාළුවෙක්. සීලකයන් මෙයාගේ මේ වරල් වලින් ඇත්තටම එයාට නිකන් ගොඩ ඇවිදිනවා වගේ කරන්න පුළුවන් ලිවිං ෆොසිල් එකක් කියලා කියන්නේ. මොකද ඒගොල්ලන් හම්බෙලා තියෙනවනේ මේ 1938 මුලින්ම හම්බෙලා තියෙනවා ඇෆ්‍රිකන් කෝස්ට් එක ළඟ. ඊට පස්සේ හම්බෙලා තියෙනවා ඉන්ඩෝනීසියා පැත්තේදී. මෙන්න මස්ටර්ඩම්. මේ තරම් මැමත්ගේ කාලෙම වගේ හිටපු අලි වර්ගයක්. අර මැමත් දත ළඟම තිබුණු අනිත් දත මෙයාගේ. වඳ වෙලා ගිය එක එක මිනි මෝරුන්ගේ හකු. මේ ග්‍රේට් වයිට් ෂාක්. දැන් අද ඉන්න ලොකුම මෝරුනේ මිනි මෝරු කියලා කියන ග්‍රේට් වයිට් ෂාක්. ඔය ජෝස් ෆිල්ම් එකේ හැර මේ ෆීචර් කරලා ඉන්නේ මෙයාලා. එහාට යනකොට ඉන්නවා මැගල් ටූත් ෂාක්, මේ මෙගලොඩොන්. මෙන්න ටයිරනොසොරස්ගේ හිස් කබලක්. බලන්නකො සයිස් එක. අපේ ඔළුවක් නිකන් කඩල ඇටයක් ගානයි යාට. ඔන්න දැන් ආවේ මගේ ප්‍රියතම කොටසට. කෘමීන් බලන්න. බලන්න යාලගේ විවිධත්වය. මේ කුරුමිනියෝ බීටල්ස්. ඒ අතරේ වොක්සගන් බීටල් කාර් එකකුත් තියෙනවා. Citizen paleontologist and retired computer program. Citizen paleontologist. දැන් නිකම් කරන කෙනෙක්. ඔව් ඒ කියන්නේ ඔය තියෙනවනේ දැන් ඔය citizen science කියලා තියෙන්නේ. මෙන්න අර දල හතරේ අලියාගේ දලයක්. Giant ground sloth? giant තමයි. මේ ස්කේල් එක බලන්න බලන්න සයිස් එක අම්මෝ. ඔයා වගේ 2.5ක් විතර. ඉක්තියසෝ කෙනෙක් නේද? මෙගලොඩන් වගේ ලොකු ෂාක් කෙනෙක්ගේ සයිස් එක පෙන්වන්න මේ පොඩි නිකන් කම්බි වලින් හදපු මොඩල් එකක් එල්ලලා තියෙනවා. සයිස් එක බලන්න. ඇංගස් ටයිටන්. මෙන්න මෙයා. අද ඉන්න ග්‍රේට් වයිට් ෂාක්ගේ ළඟම නෑදෑයි. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ මියුසියම් ටුවර් එක ඉවරුනේ. අපි අද බැලුවේ ෆොසිල් ගැලරි එක විතරයි. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලට ඉන්ටරෙස්ටිං දෙයක් තිබුණා නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකකුත් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තවම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බොහොම ස්තුතියි බලුවට. අපි ආයෙත් තව වීඩියෝ එකකින් හම්බ වෙමු.